හෙලෝ හෙලෝ, අද මං අරගෙන ආවේ ලස්සන වීඩියෝ එකක්. ඒ වගේම මං ඔයගොල්ලන්වත් එන්කරේජ් කරනවා මේ වගේ යුනිවර්සිටිස් වලට ඇප්ලයි කරන්න කියලා. ඇත්තටම මම ඉගෙන ගන්නේ බීජින් වල චින්හුවා යුනිවර්සිටි එකේ. මම අද මේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ ඇත්තටම බීජින් වලින් ගොඩක් ගොඩක් එහාට, ඒ කියන්නේ සදර්න් පාර්ට් එකට වෙන්න තියෙන ෂෙන්ජන් යුනිවර්සිටි එක. මේ ෂෙන්ජන් යුනිවර්සිටි එක ඇවිල්ලා ස්මාර්ට් හරිම ලස්සන යුනිවර්සිටි එකක්. ඊට අමතරව මේ ඒරියා එක කොහොමද ඩෙවලොප් ඒරියා එකක් කියලා මං එන්න කලින් දැනගෙන හිටියා. ඒත් මං යුනිවර්සිටි එකට කලින් විසිට් කරලා තිබුණේ නෑ. මොකද ගොඩක් දුර. මගේ මේ ෆස්ට් ටයිම් තමයි මං ෂෙන්ජන් ඒරියා එකට ආවේ. ඒ වගේම මං ආව ප්‍රොෆෙසර් කෙනෙක් හම්බ වෙන්න. මම එතකොට තමයි දැක්කේ මේ යුනිවර්සිටි එක කියන්නේ 7 star hotel එකක්. ඒක යුනිවර්සිටි එකක් නෙවෙයි ඇත්තටම 7 star hotel එකක් කියලා. එච්චරට ලස්සනයි. මේ දවස්වල කට්ටිය පේන්න නැහැ. මොකද මේ දවස්වල වැකේෂන්. ඉතින් ළමයි නම් පේන්නේ නෑ. ළමයි හැමතැනම වැකේෂන් වලට යනවා. මේ තියෙන යුනිවර්සිටි එකෙන් එළියත් හරිම ඉන්ට්‍රෙස්ටිං. මොකද ඒගොල්ලෝ එක එක පොඩි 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 ස්ටෝල්ස් වගේ තිබුණා. එක එක ජංක් ෆුඩ්ස් අපිට ඕන නම් කන්න පුළුවන් එහෙම තිබුණා. හරිම ලස්සන ඒරියා එකක්. හරිම වෙනස් ඒරියා එකක්. ඇත්තටම කියනවා නම් මේ බීජින් වෙදර් එකත් එක්ක මේක කම්පෙයාර් කරාම හරිම වෙනස්. මොකද බීජින් මේ දවස්වල -6, මෙහෙ සෙල්සියස් 24.